प्रश्न सामान्युलता पेपर के हाई बी प्रश्न मुखाते अभी लगी निकला बाल में ये दस दहना वे हाई बी ये तो बट है मांगे दाव वाले क्यों आ देख का अदर मेडिकल मांग कराने पास से बस्ती के ला कर ला ये ना कट्टी पड़ा बाल में नेती कट्टी कर गए ने वेरी उन्हें आये वह मतलब मुझे बिंदी के ला पड़ा बाला करने ले इसी प्रश्न हमें सामान पाले में नहीं के देगा सेल्सियस विसी पहेली जालीय संतृप्त सिलिक्रोमेट द्रावण या පහත සමතුලිතතාවයේ ඇත කියලා දීලා තියෙන දැන් බලා ගන්න මොකද වෙලා තියෙන්නේ කියලා සිල්ව ක්‍රෝමේට් ඒ කියන්නේ Ag2CrO4 මෙයා ඝන අවස්ථාවේ ඉන්නේ මේගොල්ලෝ සමතුලිතය දීලා තියෙනවා පත්වැනි කවුරු කවටද Ag ධන A+2ක් සහ අනිත් එක වෙන්නේ කවුද CrO4 -2 A+ මෙන්න මේ විදිහටයි මෙයා සමතුලිත වෙනවා කියලා දීලා තියෙන්නේ අපි ගහනවා ඉහත පද්ධතිය සඳහා ද්‍රාවිතා ගුණිත ප්‍රකාශනය ලියා දක්වන්න කියලා. ඒතර ප්‍රකාශනය ලියා දක්වන්න කියන්නේ අපි Ksp මොකද වෙන්නේ කියලා අහනවා. ඒතර Ksp ලියුවොත් එහෙනම් Ksp කියන්නේ මොකක්ද? Ag ධන අයන සාන්ද්‍රණය මේක වර්ගය සහ අනිත් එක වෙන මොකද්ද? CrO4 -2. ඒතර මෙන්න මේකයි පළවෙනි එකට ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. හරිද? Ksp සඳහා ප්‍රකාශනය දෙවෙනි කහනවා 25 දී මෙම සංතෘප්ත ද්‍රාවණයේ ඇති Ag ධන අයන සාන්ද්‍රණය කොච්චරද කියලා සංතෘප්තයි නම් අපි හිතනවා දියවැන්න පුළුවන් උපරිම ප්‍රමාණය මේක දිය වෙලා ඉන්නේ කියලා. හරිද? එහෙම වුණත් එහෙම බලා ගන්නවා මෙයාගේ හිතුවක් මෙම ද්‍රාවිතාව x කියලා. මෙතන 2x. මෙතන x කියන එකයි හැදෙන්නේ. හරිද? දැන් අපි පළවෙනි ප්‍රකාශයේ පළවෙනි ප්‍රශ්නේ ඒගොල්ලෝ ඒගොල්ලෝ කියලා තියනවා කේස් එකක් ප්‍රකාශනය ලියන්න කියලා. right? දෙවෙනි එක මේක ලියුවා කියලා දැන් ලකුණු හම්බ වෙන්නේ නැහැ. මේක අපි ලකුණු වෙන් කරලා තියෙන නිසා. ඊට පස්සේ දෙවෙනි එකට බලන්න දැන් Ksp එකලා දීලා තියෙනවා Ki කියලාද? 0.2 වැඩි කිරීම 10 ඉන්න 13යි. දැන් ඕකේ අපිට බලන්න වෙන්නේ කියලා. මෙතන 0.2 වැඩි කිරීම 10 වෙන 13යි. මෙන්න මෙතන දැන් මේගොල්ලෝ ඒකකේ බලාපොරොත්තු වෙනවා. මොකද ඒකකේ වෙන්නේ මවුල 3යි दहाय මම මේකත් හතරෙන් බෙදනවා මේකත් හතරෙන් බෙදනවා හතරෙන් බෙදුවොත් මේ බෙදෙනින් හම්බ වෙන්නේ කීයද 0.8 වැඩි කිරීම 10 වෙන 13යි කියලා වෙන්නේ x වල තුනින් බලද්දි දැන් අපිට මේක ලේසියෙන් හදා ගන්න පුළුවන් මොකද කරන්න බලන්න හරිද ඔය හතරෙන් බෙදපුවාම 3ට නෑ 32ට 8යි
මෙතනින් ගන්න පුළුවන් මේක 8 වැඩි 8 80 නේ 80 වැඩි කියේම 10 වැඩි 15යි කියලා සමානයි x 3 ගිනි බලය එහෙනම් x වල අගය හොයාගන්න තියෙන්නේ x වල අගය එනකොට ඔබලා දැනගෙන තියෙන්න ඕන අපි සාන්ද්‍රණය තුනෙන් කර බලය යන්නේ එතන මෙතන මවුල ගන්න ඩෙසිමීටරයට කියලා යන්නේ x වල අගය හරිද බලන්න එහෙම හදලා තියෙනවලු කියලා හරිද ඉතින් මෙතනින් මම ඝනමූලය හොයාගන්න අසුම වෙන්නේ කීයද කියලා ඒකල ඒක අගය හොයාගන්න තියෙනවා ඊට පස්සේ ඒකල වහනවා 25 දී ජලයේ ඝන සෙන්ටිමීටර 100ක් තුල දිය කර හැකි උපරිම සිරල ක්‍රෝමේ ස්ථන්දය දැන් මෙතනින් එනවා 80යි කියලා කියන්නේ හස්ත වරක් පහ නැචර ගොඩක් එන්නේ නැහැ मौर प्रमाण मौल संख्या සිල්ල ක්‍රෝමීට් වල මෞලික ස්කන්ධේ ගුණ කරන්න ඕන. හරි නේද? ඔය ඔක තමයි 2019 මොඩල් පේපර් එක නේද? මොඩල් පේපර් එකේ ප්‍රශ්න වෙන්නේ. ඔගලොන්න එනවා කියලා උපකල්පනය කියලා දීලා තිබ්බේ. අන්න ඒකේ 6 වෙනි ප්‍රශ්න තමයි දීලා තියෙන්නේ. संख्या मेतन तीन पहा මෙතන තියෙන එකෙම කොච්චර අද වෙන්නේ 10 එකක් එහෙනම් ඉච්චර මෞල ප්‍රමාණය නම් අපි ස්කන්ධය බලන්න ඒකේ මෞලික ස්කන්ධයෙන් වැඩි කරන්න ඕනේ සිල්ලෝ ක්‍රෝමේට් වල හරිද ඉතින් 2019 ඒකට රචනා ප්‍රශ්නයක් ඇවිල්ලා තිබ්බේ නැහැ නේද ඊට පස්සේ ගන්න ඊළඟට ඇවිල්ලා තිබ්බේ ඊපස් 2016 වෙනි පේපර් එකේ 2016 6B බලමු 2016 6B මේක මතක නැහැ
प्रकाश ने लिया प्रकाश ने लिया ගණ AGBR සමග බීකරයක අඩංගු වෙනවා. දැන් ගණේකුත් එතන ඉන්නවා. මෙම බීකරයට ජලය ඝන සෙන්ටිමීටර් 100ක් එකතු කරලා සමතුලිතතාවයට එළඹෙන තුරු මිශ්‍රණය හොඳින් කලතනවා. ඒ කියන අපෝ ජලය දාලා තියෙනවා. අපෝ කලතන කොටත් ඝන AGBR යම් ප්‍රමාණයක් වතුර ඉතුරු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපෝ මොකද අපි පිටින් කවුරුත් අයිනක් කවුරුත් මොකද දාලා නැහැ. AGBR විතරමයි තිබ්බේ ද්‍රාවණය සමුග කරලා තියෙනවා ඒ තවදුරට තාක්ෂේපයක් තියෙනවා නම් අපෙන් අහන්නේ AG ධන අයන සම්පූර්ණේ කුමක් පිය හැකිද කියලා මොකද වෙන්නේ එහෙනම් AGBR සම්පූර්ණේ වෙනස් වෙනවද AG ධන එක නෑ ඒක වෙනස් වෙන්නේ නෑ ඒතර පිළිතුරු වෙන්නේ මොකක්ද AG ධන අයන සම්පූර්ණය 7.1 වැඩි කිරීම 10^7 ක්මයි ඔබේ පිළිතුරු හදන්න කියලා මනමාතර කියනවා මොකද කියන්න ඕන ධන AGBR දැකිය හැකි නිසා මොකද වෙන්නේ ද්‍රාවණය සංතෘප්තව පවතී AGBR වලින් සංතෘප්තව පවතී එබැවින් හරිද ධන AGBR කතුලේ තැන්පත් පවතින බැවින් ද්‍රාවණය AGBR වලින් ද්‍රාවණය AGBR වලින් සංතෘප්තව පවතී. එබැවින්
एची धन हो बी आर माइनस हांड्रेड विनस नवे निरीक्षण ඒ දෙන්න එකතු කරොත් එහෙම අපිට දැන් ප්‍රතික්‍රියාව ලියා ගන්න පුළුවන් ප්‍රතික්‍රියාවෙන් හැදෙන්නේ සිල්වර් නයිට්‍රේට් දාන NaBr වලින් හැදෙනවා කවුද AgBr කෙනෙක් කියන හැදෙනවා ඊට දැන් ප්‍රතික්‍රියාව ලියා ගන්න පුළුවන් එතකොට AgBr කෙනෙක් කියන අවක්ෂේපයක් වෙන්න ඕනේ අවක්ෂේපයක් ඇති වෙන්න අයන සාන්ද්‍රණය කොච්චරද කියලා බලන්න ඕනේ ඒ කියන්නේ අපි අයනික ගුණිතය හොයාගන්න ඕනේ ඔය අයනික ගුණිතය හොයාගන්නකොට දැන් එතනදී දැන් අපිට කියන්න මේකෝ දීලා තියෙන සිල්වර් නයිට්‍රේට් විතරයි සාන්ද්‍රණය NaBr මෙච්චරයි සාන්ද්‍රණය කියලා දීලා තියෙන්නේ. හැබැයි මොකද වෙන්නේ? එක එක්කෙනාගේ එකතු කරන පරිමාවන් වෙනස් වෙනවනේ. ඒතර මුළු පරිමාව වෙනස් වෙන නිසා මොකද වෙන්නේ? ඒගොල්ලෝගේ ආරම්භක සාන්ද්‍රණය වෙනස් වෙනවා. එහෙනම් අපි ඉස්සෙල්ලා හොයාගන්න ඕනේ ද්‍රාවණ මිශ්‍ර කිරීමෙන් පසු Ag ධන සහ Br- සාන්ද්‍රණය කොච්චරද කියලා. හරිද? මම ඉස්සෙල්ලාම ලියාගන්න ඒක प्रतिक्रियापन प्रतिक्रिया එතකොට අපි දන්නවා Ag ධන දෙන්නේ කවුද මේක හම්බ වෙන්නේ සිල්වර් නයිට්‍රේට් මත Br- හම්බ වෙන්නේ කාගෙන්ද NaBr මත එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු සිල්වර් නයිට්‍රේට් වලින් හම්බ වෙන Ag ධන සිල්වර් නයිට්‍රේට් කියන එකේන ජලයේ සම්පූර්ණයෙන් නියමනය කිරීම. එහෙනම් මෙයා පත් වෙනවා කවුරු බවටද? Ag ධන සහ NO3- බවට පත් වෙනවා. දැන් මට ඕනේ Ag ධනනේ. එහෙනම් මම ඒක හොයාගන්න යන්නේ. අපි කොච්චර ගණන් තියෙන්නේ? මෙතනින් ගණන් තියෙන්නේ 1.5 වැඩි කිරීම 10 ඍණ 4යි. පරිමාව 10 වැඩි කිරීම 10 ඍණ 3යි. ඔන්න මම මේ හොයාගත්ත මවුල සංඛ්‍යාව. දැන් මුළු පරිමාව වෙනවා 15ක්. එහෙනම් මෙතනින් හොයා ගන්නවා සාන්ද්‍රණය 15 වැඩි කිරීම 10 ඍණ 3යි ඝන ඩෙසිමීටර. 10 ඍණ 3ට 10 ඍණ 3 කැපිලා යනවා. මෙතන 15යි 10යි මෙතන 10ක් එක. 10යි 10යි කැපිලා ගියා. එහෙනම් මෙතනින් හම්බ වෙන්නේ කීයයිද? 1 වැඩි කිරීම 10 ඍණ 4යි. මවුල ඝන ඩෙසිමීටරයට ඔන්න මේ මම හොයාගත්තේ මොනවද Ag ධන අයන සාන්ද්‍රණය හොයාගත්තා. කන්නේ තේරුණා නේද? මුළු පරිමාව වැඩි වෙනවා මුළු පරිමාව වැඩි වෙන නිසා සාන්ද්‍රණය වෙනස් වෙනවා. ඒක නිසා ඉස්සෙල්ලාම Ag ධන අයන සාන්ද්‍රණය හොයාගත්තා. ඒ විදිහටම NaBr කියන එක නා NaBr equals වලින් හැදෙන්නේ කවුද? Na ධන equals සහ Br- equals. එතන NaBr කොච්චරද කියලා දීලා තියෙන්නේ? 6 වැඩි කිරීම 10 ඍණ 4යි. 6 වැඩි කිරීම 10 ඍණ 4යි. පරිමාව අපි අරන් තියෙන්නේ 5 වැඩි කිරීම 10 ඍණ 3ක්. ඔන්න මෙතනින් හොයාගත්ත මවුල සංඛ්‍යාව මේක බෙදනවා මුළු පරිමාව උඩින් එකමයි වෙන්නේ. 15 වැඩි කිරීම 10 ඍණ 3යි ඝන ඩෙසිමීටර. එතකොට මෙතනින් බලා ගන්න 15යි 3යි මෙතනින් 2යි. ඒ කියන්නේ කීයද වෙන්නේ? 10 ඍණ 3 මේ කැපිලා ගියා. 2 වැඩි කිරීම 10 ඍණ 4යි. මොකද වෙලා තියෙන්නේ දැන්? මවුල ඝන ඩෙසිමීටරයට. එතන මේ ආවේ මොකද්ද? Br- sin සාන්ද්‍රණය. හරිද? කැවිල තියෙන බලා ගන්න.
ඊපස් අපි අහන්නේ මොකද්ද විශ්වකයට බලාපොරොත්තු වෙන නිරීක්ෂණය නේ අපි බලා ගන්න ඕනේ AGBR හැදෙනවද නැද්ද කියන එක AGBR හැදෙනවද නැද්ද කියලා බලන්න අපි Q ප්‍රා ගන්න ඕනේ ඒක Q කියලා කියන්නේ මොකද්ද ඇත්තටම කියන අයන සාන්ද්‍රණය KSP කියලා කියන්නේ මොකද්ද AG ධන 1ව සහ BR minus 1ව සාන්ද්‍රණය නේ එතකොට මෙන්න මේ තියෙන ප්‍රකාශනෙට අපි ඇත්තටම තියෙන අගයන් ටික ආදේශ කරමු එතන මම මේ හොයා ගන්න යන්නේ Q මෙතන ඉන්නේ කීයද 1 වැඩි කිරීම 10 වෙන 4යි මවුල ගන්න සිලීටරයට මේක වැඩි කරනවා මෙතනින් එනවා කීයද 2 වැඩි කිරීම 10 වෙන 4ක් මවුල ධන ඩෙසිමීටරයට මෙතනින් එනවා උත්තරේ කීයද 2 වැඩි කිරීම 10 වෙන 8යි මවුල වර්ග dm වෙන 6 හරිද මොන්න අපි හොයාගත්ත Q වලගේ හොයාගත්ත එතන Q වල අගේ දන්නවා නම් ඊට පස්සේ මොකද කරන්න ඕනේ හරි නේද Q වල අගේ තියෙනවා ඊට පස්සේ මේක සංසන්දනය කරන අපි KSP එක Q සහ KSP विशाल निरीक्षण ලාකහපාඩ අවක්ෂේපයක් ඒක නිසා කියන්න ඕනේ ලාකහපැහැදි අවක්ෂේපයක් වතුරේ තැන්පත් වේ කියලා. ඉතින් ඉස්සෙල්ලා මෙතනදී හොයාගන්න ඕනේ නව AG ධන අයන සාන්ද්‍රණය. ඊට පස්සේ හොයාගන්නවා නව BR minus අයන සාන්ද්‍රණය. ඊට පස්සේ අගයන් දෙක ආදේශ කරනවා KSP සඳහා. ඒකල බලන කොහොමද Q ලාගේ වෙනස් වෙන්නේ කියන එක. හරිද?
Calcium chromate CaCrO4 द्रावित गुणित KSP एक वैडी किरीम दहायरी नाटाई माउल वार्ग DM प्रिन हायवे माउल वार्ग DM प्रिन हायवे मेम उष्णत्वेदी मेम उष्णत्वेदी जलीय संतृप्त द्रावणेत जलीय संतृप्त कैल्शियम क्रोमेट द्रावणेत कैल्शियम धन देख आयन सांद्रण्य गणना करना कैल्शियम धन देख आयन सांद्रण्य गणना करना ඊළඟට උක්ත ද්‍රාවණයේ කැල්සියම් ධන දෙක අයන සංක්‍රණය කැල්සියම් ධන දෙක අයන සංක්‍රණය හතරෙන් එකක් වීම සඳහා හතරෙන් එකක් වීම සඳහා එහි ඝන ඩෙසිමීටර් එකකට එක් කළ යුතු එහි ඝන ඩෙසිමීටර් එකකට එක් කළ යුතු ඝන සෝඩියම් ක්‍රෝමේට් සන්දය කොපමණද ගණ සෝඩියම් ක්‍රෝමේට් කන්දය කොපමණද සෝඩියම් 23යි ගණන මූලික ස්කන්ධයන් ටික සෝඩියම් 23යි ක්‍රෝමියම් 52යි ඔක්සිජන් 16යි उपकल्पन मुनवाद හතරවෙනි කොටස ලැබෙන කැල්සියම් ක්‍රෝමේට් ස්කන්ධය කවරේද ලැබෙන කැල්සියම් ක්‍රෝමේට් CaCrO4 ස්කන්ධය කවරේද කැල්සියම් 40යි උඩින් ටික අරටිකමයි එන්නේ කැල්සියම් 40යි හරි කරන්න බලන්න හිතා ගන්න
Harder am I? Brother? कैल्शियम भौतिकवस्था
අයියෝ තුනක් දෙන්න කියලා බලන්න පාන් දැන් එකතු වෙවි එනවා ඊට පස්සේ දෙවෙනි එකේගොල්ලෝ කේස් පී අපිට අහලා දෙනවනේ එහෙනම් කේස් පී ප්‍රකාශක බලන්න මම මෙතන කියනවා එක වැඩි කිරීම 10 විනාඩියි මවුල වර්ග dm 6 සමාන වෙනවා මම දැක්ක x වර්ගය කියලා x වර්ගයට මෙන්න මෙතන ඒකකයේ සමග මෙන්න මේ ප්‍රකාශනය සම්පූර්ණ ලියලා තියෙනවා නම් එතෙන්ද දාගන්න ලකුණු තුනක් ඒ කියන්නේ 2 ධන 1 එන්නේ මෙන්න මෙතන ලකුණු හම්බ වෙන්නේ මේ විදිහට 2 ධන 1 දෙකක් හම්බ වෙනවා ඉලක්කවල එකක් හම්බ වෙනවා මෙතන තියෙන ඒකකයට හරිද එතන මේ සම්පූර්ණ ලකුණු තුනම හම්බ වෙන්නේ ඒකකත් තාම මේක හරියටම ලියලා දෙනවා මෙතන හරිද ඊට පස්සේ මෙතන අපිට x වගේ ලේසිය හොයාගන්න පුළුවන් ඊළඟට ලගේනවා කියයි කියලාද 1 වැඩි කිරීම 10 4යි මවුල ඝන ඩෙසිමීටරයට කියලා ලියලා තියෙනවා නම් උඩ වගේමයි හම්බ වෙන්නේ ලකුණු 2 ධන 1. එතන මෙතන මෙන්න මේ කොටස තියෙනවා ලකුණු 9ක් හම්බ වෙලා තියෙනවා. හරිද? අර සම්පූර්ණ ඉලක්කම් කියලා ලකුණු මේක කොහොමද තියෙන්නේ කියලා ලකුණු දා. ඊට පස්සේ දෙවෙනි කොටසට එළියන් කොටසටමයි යනවා. මොකද කියලා තියෙන බලාගන්න ඉතින් ප්‍රශ්නය අහන මොකද්ද? උක්ත ද්‍රාවණයේ කැල්සියම් ඝන රසායන සාන්ද්‍රණය 4 1ක් වීමට අපිට තවත් ගන්න ලේසි ගැන්ඩිසි 2ක්මයි අරන් තියෙන්නේ. එකල යුතු සෝඩියම් ෆෝමේට් ස්කන්ධය කොච්චරද කියලා. හරිද? හතරෙන් එකක් කියලා කියන්නේ මේක මෙතන අපි හොයාගන්න ඕනේ. නව කැල්සියම් ඝන දෙක අයන සාන්ද්‍රණය කොච්චරද කියලා. කොච්චරද වෙන්නේ? මෙතන තියෙන එකක් නම් මෙතනින් තියෙන එකකින් හතරෙන් එකක් කියලා කියන්නේ කියලා වෙන්නේ. 0.25 වැඩි කිරීම 10^4 මවුල ඝන ඩෙසිමීටරයට. මෙන්න මේක කොහෙද තියෙනවා නම් ලකුණු තුනක් දෙන්න. තුන දෙන්නේ ඉලක්කමට 2 ඒකකයට එකක්. හරිද? ලකුණු දාගන්න කියද කියලා. හරිද? හරි. දැන් මම මෙතනදී උපකල්පනය කරනවා. ඔගොල්ලෝ දන්නවා නම් උෂ්ණත්වය නියතයි නම් KSP වෙනස් වෙන්නේ නැහැ කියන එක. KSP රඳාපවතින්නේ උෂ්ණත්වය මත පමණි. එහෙනම් මෙතනින් දැන් හොයාගන්නවා එහෙනම් අපි අහන්නේ ක්‍රෝමේට කොච්චරක් එකතු කරන්න ඕනේද කියලා. ක්‍රෝමේට එකතු කරනවා කියලා කියන්නේ ඒක ක්‍රෝමේට සාන්ද්‍රණය වෙනස් කරනවා කියන එක. හැබැයි ද්‍රාවණයේදී කැල්සියම් බර දෙකයි සාන්ද්‍රණය මොකද වෙන්නේ? ඒක නොවෙනස්ව පවතිනවා. එහෙනම් දැන් බලමු මොකද වෙන්නේ කියලා. මම මේක ලියාගත්තා. අපි අහන්නේ මේක කොච්චරක් වෙනස් වෙලාද? ඒක ක්‍රෝමේට් දාන්න ලවණයක් වගේ. يعني සම්පූර්ණයෙන් ක්‍රෝමේට් එක ඔක්කොම දෙන්නේ කාගෙන්ද? සෝඩියම් ක්‍රෝමේට් වලින් කියලා ගන්න පුළුවන්. ඒක මෙතන අපි හොයන්නේ يعني කවුද? ක්‍රෝමාන්ජනය. මේක හිතින් අරගෙන ආන්නේ. කියන්නේ නව කැල්සියම් ධන 2 සයන සාන්ද්‍රණය වෙන 2.5 වැඩි කිරීම 10^5. ක්‍රෝමීට අයන සම්තර අපි හොයන්නේ යන්නේ. ඔන්න ඕක දීලා තියෙනවා නම් දී ගන්න ලකුණු 2 ධන 1. 2 හම්බ වෙන්නේ මෙතනත් ඉලක්කම ලියලා මෙතනත් ඉලක්කම ලියලා තියෙනවා නේද? ඉතින් අපිට මෙතනින් උත්තරය හොයාගන්න පුළුවන්. 1 මේකනම් 10 වැඩි කිරීම 10^9ක් කියලා. 10 වැඩි කිරීම 10^9 නම් මෙතනින් බෙදපුවාම ඉන්නේ 4 10^9 10^5 කියපුවාම ඉතුරු වෙනවා 10^4 මවුල ඝන ඩෙසිමීටරයට. මේ හේවිම මොකද්ද? ක්‍රෝමේට් අයන සාන්ද්‍රණය. හරිද? අපි සෝඩියම් ක්‍රෝමේට් දාලා ක්‍රෝමේට් අයන සාන්ද්‍රණය වැඩි කෙරුවා. වැඩි කරන්ද එයා මොකද කරන්නේ? Na+ එක ගිහිල්ලා සෝඩියම් ක්‍රෝමේට් විදිහට ආරක්ෂේප වුණා.
हरने अरे ना मन में ये विदेश तमा देंग ना वो द्रावण ही तीनों सांद्रने पे ये पास से हर दौर का जितना लक्षण तूना है, इन्हें क्रोमेट सांसर ने बनाते ना कुछ रात हत्तर रेडी की रही में दाखाई भी ना हत्तर वाले माउल गाने सीनी चल रहे थे संपूर्ण उदीन උදින් කවුද එවන්නේ බෝල එවනකොට මෙයාලා මොකද කරන්නේ දැන් අරින සම්බන්ධ වැඩි වෙනවනේ වැඩි වෙනකොට කතිරයයි බෝලයයි එකතු වෙලා කැල්සියම් ක්‍රෝමේට් හදනවා කතිරයයි බෝලයයි එකතු වෙලා කැල්සියම් ක්‍රෝමේට් හදනවා උදින් මොකද වෙන්නේ බෝල දැන් කතිර වැඩි වෙන්නේ නැහැනේ කතිර ටික මොකද වෙන්නේ උදින් දාන් දාන් අඩුදු වෙනවා මෙයා එක එක කෙනා අවක්ෂේප කර හරිද ඒකයි ඒ උනේ එතකොට දැන් මොන අපි දන්නවා දැන් ක්‍රෝමේට් ඇන් සම්ප්‍රේ සම්පූර්ණින් වගේ කගෙන් දාවි සෝඩියම් ක්‍රෝමේට් වලින් කියලා. අපේ ගහන්නේ සෝඩියම් ක්‍රෝමේට්. ස්කන්ධය එහෙනම් ගණදේශුමිට එකක් ගත්තොත් එහෙම එකක් තුල ක්‍රෝමේට් මවුල වෙන්නේ කොච්චරයිද? මවුල වෙන්නේ 4 වැඩි කිරීම 10 ඉන්න 4යි. එහෙනම් සෝඩියම් ක්‍රෝමේට් තමයි මෙයා දුන්නේ. sodium chromate Na2CrO4 මගින් තමයි කවුද ආවේ Na+ සහ CrO4- 2 ආවේ එහෙනම් මෙතන තියෙන මවුල ප්‍රමාණය 4 වැඩි කිරින් 10 වෙන 4ක් නම් sodium chromate වෙනවා තෝණ කීයද 4 වැඩි කිරීම 10 වෙන 4ක් මවුලමයි වෙන්න ඕන හරිද හැබැයි අපි අහන්නේ මේක නෙවෙයි අහන්න මොකද්ද sodium chromate ස්කන්ධය එතන මුලද කරන්න ඕනේ මං හිනා සෝඩියම් ක්‍රෝමේට් ස්කන්ධය බලන්න හතර වැඩි කිරීම 10 වෙන 4යි මවුල වැඩි කරනවා සෝඩියම් ක්‍රෝමේට් වල මවුලික ස්කන්ධය ඇවිත් තිබා 162ක් කියලා 162යි ග්‍රෑම් මවුලට වලින් වැඩි කරවුවා එතන ඊළඟට දෙන්න ඕනේ ලකුණු දෙක දාන එකක්. ඒ කියන්නේ ලකුණු තුනක් හම්බ වෙනවා. මෙන්න මේකට ආදේශ කරලා තියෙනවා. 4 වැඩි කිරීම 10 වෙන 4 වැඩි කිරීම 162ට ලකුණු තුනක් දෙන්න. උත්තර ඇවිල්ලා තියෙනවා 6.48 වැඩි කිරීම 10 වෙන 2යි දැන් කියලා අන්තිම දෙකෙන් ලකුණක් දෙන්න කියලා දෙක තුන දාන දෙක කියලා ගන්නත් ෆයිනල් ආන්සර් ඉලක්කමට 3යි නිතෙන්ද 2යි 3 දන 2. කියන්නේ ලකුණු පහක් දීලා තියෙන අන්තිම උත්තරයට සෝඩියම් ක්‍රෝමේට් ස්කන්ධයට. උත්තරෙදි ලකුණු සම්පූර්ණයෙන් ලකුණු 10ක් දබන ඒ කියන්නේ එතන ළමනේ මේ 3 දන 1 වෙනස් වෙන්න ඕනේ. තුන දැන එක කියලා දාගන්න. මෙතෙන් දෙන්නම තුන දැන එකක්. මෙතෙන් දෙන්නම දෙක දැන එකක්. මෙතෙන් ලැබිලා තියෙනවා දෙක දැන එකක්. මෙන්න මේ විදිහටයි
අපේ දකුණු වෙනස් වෙලා තියෙන්නේ වෙන වෙලා තියෙන්නේ හරිනේ තරොණ දෙවෙනි කොටසේ ඉවරනේ අපි ලකුණු 25ක් ඉවර වෙලායි උඩට 9යි මෙතෙන් ලකුණු 16යි उपकल्पन अभी उपकाल आदेश उपकल द्रावण मिश्री उसे पलवीन उपकल उव Chromate ion CrO4 minus 2. Chromate සියල්ලම වාගේ sodium chromate වලින් ලැබුණු බව ඊට පස්සේ ඒගොල්ලෝ හතරවෙනි කොටසේ අහනවා අවක්ෂේප වූ කවුද කැල්සියම් ක්‍රෝමේට් ස්කන්ධය කොච්චරද කියලා. දැන් මොන මෙතෙන්ද ආවෝර මම කලින් කියපු රූප සලන්න පොඩ්ඩක් වෙනගත්තේ. මෙතනදී මම කියවන්නේ කැල්සියම් කියන එක නා තනියෙන් අවක්ෂේප වෙන්නේ නැහැ කියලා. නේද? කැල්සියම් කියන එක නා තනියෙන් අවක්ෂේප වෙන්නේ නැහැ. එයා අවක්ෂේප වෙන්නේ ක්‍රෝමේට් එක්ක. ඒතර කැල්සියම් බණ එක්කෙනෙක් එනවා ක්‍රෝමේට් එක්ක යනවා පොතට දැම්පත්. मौल प्रमाण उपकल्पनेवक्षेपू
एक वेन्ने कुछ राइट ना आवाज़ एक सदी का मांग आप लिया गया ना कैल्सियम गाना देख CrO4 minus 2 बलिंग थमा है देने का उधर कैल्सियम ब्रोमेट के ने को कुछ ठीक मत बना सकते हैं मैं आप देख का यह हाथ समान समान है किधर ना तंग है तो आवाज़ एक का दाना ना बैठ इतना ना वेन्ने कुछ राइट दशम हताई पहा वैदिक के लिए में दाखाए में ना हतराक मांग माहूल आवाक्षे को उपमान है ना मेतना तीन लोन आवाक्षे को दिलाया लोन एक प्रमाण है मत इधर स्टोइकियो मितिय में एक कट एक खाई ना कैल्सियम क्रोमेट को अच्छा खेदन वादर दशम हताई पहा वैदिक के लिए में दाखाए में ना हतराक माहूल सदैव इंटरमो ने� इतना कोई बिन्ने मुख करके लगा रहा है ना अपने क्या भाई उन्होंने फारे में निकल लाखों का हक दागा ना जाए सायद है ना कैल्सियम क्रोमेट माउल संख्या वो है ऊपर अपने यहाँ ने कैल्सियम क्रोमेट संभव है ये ना संभव है बिन्ने मुख आता माउल संख्या वो हताई दशम कहाँ वैदिक क्रीम क्रीम ගැලෙන් කැල්සියම් ක්‍රෝමේට් එක ලහන උරු කැවිලා තියෙනවා 156 කිය. 156යි ග්‍රෑම් මවුලට. ඉතින් මේක ආදේශ කරපුවාම ඊළඟ ලකුණු ටික දීලා දෙන්න 3 දන 2 කියලා 3ක් ඉලක්කම් වලට 2ක් එකතු කරලා. ඉතින් මේක අපිට උත්තරේ හම්බ වෙලා තියෙනවා 1.17 වැඩි කිරීම देखा දෙදස් 15 6 ඒ කොටස බලමු 2015 6 ඒ මේක වහන්න නේලම හරි නේද උත්තරය නැතිනේ බලමු ප්‍රශ්න 15 එක. ඒගොල්ල කියලා තියෙනවා XA සහ YA යන ජලයේ ඉත අල්ප වශයෙන් දියවන ලවණ දෙකක් කියලා දීලා තියෙනවා. XA ලවණේ ජලයේ ද්‍රාව්‍යතාවය දීලා තිබ්බම අපෙන් අහනවා ද්‍රාව්‍යතාව ගුණිතය කොච්චරද කියලා. XA solid කෙනෙක් කෙනා දීලා තියෙන්නේ. එතන මේගොල්ල X 110යි A 40යි කියලා දීලා තියෙනවා. අපෙන් KSP හොයන්න කියලා කියන්නේ. එහෙනම් මම ඉස්සලාම් හොයා ගන්නවා. ජල ද්‍රාව්‍යතාව දැන් දීලා තියෙන ග්‍රෑම් ගන්නේ මේ මිලිග්‍රෑම් ගන්නේ ස්ප්‍රෝලෙන්නේ. එහෙනම් ඉස්සලාම් හොයා ගන්න ඕනේ. එයාගේ ද්‍රාව්‍යතාව මවුල ගන්න ඩෙසිමල් සෙට වල. හරිද? ඊට පළවෙනි එක එනේ තියෙන.
එක්සේහි ද්‍රාව්‍යතාව දීලා තියෙන්නේ 2.1යි. 2.1යි මිලිග්‍රෑම් නේද? ඉතින් මේක ග්‍රෑම් කරගන්න 10 වින තුනේ වැඩි කෙරෙව්වා. ඉතින් මේ තියෙන්නේ මොනවාගෙන්ද? ග්‍රෑම් ගණ ඩෙසිමීටරයට වෙන. ඊට පස්සේ මේක මම හරව ගන්නවා මවුල බවට. x කියන එකේ වෙන්නේ 110යි. අනිත් එනාගේ වෙන්නේ 40යි. ඒ කියන්නේ කීයද වෙන්නේ? 150යි මවුලික ස්කන්ධය නේ. ඉතින් මේක මම බෙදනවා කියන්ද 150යි ග්‍රෑම් මවුලට වලි. ඉතින් බලන්න උත්තරේ කියද ඇවිල්ලා තියෙන්නේ කියලා. හරිදන්. ඉතින් පළවෙනි එකේ ඔන්න ඉස්සෙල්ලාම ඔක තමයි වෙන්න ඕනේ. ජල ද්‍රාවිතාව හොයාගන්න ඕනේ කොච්චරද කියලා දීලා තියෙන එකේනා ග්‍රෑම්ස් වලට හැරෙව ඉස්සෙල්ලාම ඒකලා ඒක මවුල වලට හරව ගන්න මවුලික ස්කන්ධය බෙද. उत्तर x say solid වලින් හැදෙන්නේ කවුද x ධන ගෑස් ඒ sorry x plus සහ අනිත් එකේනම වෙන්නේ කවුද a minus a + කියන එක මම ද්‍රාවිතාව හිතනවා simple x කියලා එහෙනම් මෙතනත් x හදනවා මෙතනත් x හදනවා ඒක ksp ප්‍රකාශනයේ වෙන්නේ මොකද්ද ksp වෙන්නේ x ධන a + කියලා ඊට පස්සේ ksp සඳහා ප්‍රකාශිත නියමයට ලකුණක් හම්බුනවා. අගයන් ආදේශ කරනට ලකුණක් හම්බ වෙනවා උත්තරේ යන ලකුණක් හම්බ වෙනවා. පාර්ට්ස් විදිහට තමයි ලකුණු හම්බ වෙන්නේ යන්නේ. ඊට පස්සේ ඒකළු කියලා තියෙනවා බලා ගන්න. x ධන a = මවුල දශම 1යි y ධන මවුල දශම 1යි අඩංගු ගණිතෙමිට එකකට. උඩින් එවනවලු කවුද එන්නේ a එවනවා කියලා දීලා තියෙනවා. හරිද? එතන මේකේ මම පොඩක් රූපස්ම හඳ ගන්න ඉස්සලා මෙතන ඉන්නවා කවුද කැටායෙනෙක ඉන්න කවුරු කවුද ඉන්නේ x ධන 1 1 + මෙතන දශම 1යි මවලේ තියෙන්නේ දශම 1යි y ධන 1 1 + මෙයාගේ දශම 1යි මේ තියෙන්නේ මවුල හැබැයි ඒක අපිට කියලා තියෙනවා පරිමාව තියෙන්නේ ගණ්ඩෙසිමින් එකක් තුල කියලා ඒ කියන්නේ x ධන අයන සාන්ද්‍රණය සහ y ධන අයන සාන්ද්‍රණය හොයාගන්න පුළුවන් දශම 1යි මවුල ගැන ඩෙසිමීටරට දෙන්නයිම වෙන්නේ. ඊට පස්සේ උඩින් එවන්නේ කවුද? එන්නේ a එවනවා. එන්නේ ඒවල ඉන්නේ අනායන එක වෙන්නේ a - නේ. ඒතර a - තමයි ඉන්නේ. ඒතර a - එනකොට a - ඉන්න එන්න මොකද වෙන්නේ? ද්‍රාවණය සංසුප්ත වෙනවා අයන වලින් එතන කවුරුහරි ඉන්නේ ඉස්සලා අවක්ෂේප වෙනවා ඇති. අපෙන් අහනවා පළමු අවක්ෂේප වන්නේ කුමන ලවණයද යන වග ප්‍රෝපතනය කරන්නේ කියලා.
संतृप्त अवक्षेप दशम मौल धन डेसीमीटर मौल वर्ग डीएम दशम इकाई मौल धन डेसीमीटर दशमेंटे मौल वर्ग वै मैन दशमेकमायद तेरा मेक में तो कुछ हमें ना एक आधा शो मार्टल वाली की दी मत दहाई भी ना हायाई किया लेन इससे लामो ना आयना सांसों देखो हाया गाता एक वालो आवश्य तो भी मटे आवश्य खाली ना ये पास है भाई अपने नहाने ओपन है रे पुरो करने कराने के लिए आने तेरे उगल तो पेन हम आम के तो मैंने एक आधा शो मार्टल वाली की संतृप्त
मैग्नीशियम फ्लोराइड MgF2 सह SrF2 वलिन संतृप्त द्रावणयक MgF2 सह SrF2 वलिन संतृप्त द्रावणयक F- आयन सांद्रणे गणने करन्न F- आयन सांद्रणय गणनय करन्न MgF2 वल Ksp MgF2 Ksp हयाई दशम पह वैडी किरेम दहाई नवे आई SrF2 वल Ksp SrF2 वल Ksp देखाई दशम नवे वैडी किरेम दहाई नवे MgF2 वल हयाई दशम पह वैडी किरीम दहाई नवे आई SrF2 वल देखाई दशम नवे वैडी किरीम दहाई नवे हाँ बन लगा
हरिदर अदल
देखाई दशम देखा हतरा देखाई दशम देखाई हतराई वाई ඊපස් අපෙන් අහන්නේ මොකද්ද හැබැයි අහන්නේ SR ධන දෙකද නෑ ෆ්ලෝරයිඩ් අයන සම්පූර්ණ නේද ඒතර ෆ්ලෝරයිඩ් අයන සම්පූර්ණ හොයාගන්න අපිට X විතරක් දැනුම් තිබිලා හරියන්නේ නෑ එහෙනම් Y හොයාගන්න ඕනේ ඒතර මොකද මෙතනදී මොකද වෙන්නේ බලාගන්න මම දන්නා පද දෙකක් තියෙන නිසා හන්නේ මෙතනින් මම එක සමීකරණයට අදිශ කරන්න देखाई दशमनावे हो हाया दशमनावे हायाई दशमनावे वैदिक रीम दहायरीन नमय समानाई एक मैं आपको मैं तेरे ने मार्ग सुखे लगे बड़ी बोला किस बने एक मैं तेरी हम बने क्या इधर
देखाई एक्स धन देखाई वाई देखाई एक्स धन देखाई वाई बल वर्गයකට එතකොට මෙතනදී දෙකයි x වෙනුවට දෙකයි y වෙනුවට මම ගා ගන්නවා කියයි කියලාද එන මෙතනින් හම්බුණාද තව y y දෙක අදිශ කරන්නේ නේ දෙකයි දශම 9 වැඩි කිරීම 19යි sr මම හරියට ලියුවා 6 දශම 9යි එතකොට මෙතනින් එන්නේ මැග්නීසියම් ධන දෙක y ප්‍රමාණය එතන දෙකයි x ධන දෙකයි y වල වර්ගයක් කියන්නේ तो y संधा अभी आदेश करेगा ना कुलवा मुकाब किया था ना एक संधा हाँ नहीं था एक संधा आदेश करेगा ना कुलवा मित्र जी टीए किया था देखा है दशम देखा है खतरा है y किया यह मनोत्थे हैं मन मित्र जी हाँ बाबा ना देखा है दशम देखा है खतरा वैद्य की नहीं मत देखा है y किया दाना देखा है y एक यान मित्र जी हाँ बाबा एक अन्य मित्र ही हम बोलेंगे हाया दशम खातराई अठाई बाई के ने के ना जवार के तमाम भी बोला गया जो हर द मैंने मेरे के तरह शुरू कर लगा था मामे कब मकान देंगे इतना अभी प्रकाशन ने क्या ना हाया दशम नवरे वैरी की रेल में दहाई रीने नामे आए सामान आए මෙතනින් කියනවා එළියෙන් y වරහන සුදු කරපුවාම එනවා මෙතන 6.48 y වල වර්ගයක් කියලා. හරිද? දැන් මෙතනදී හොඳන් එක තියෙන y විතරයි. එහෙනම් මේක සුදු කරලා y වලගේ හොයාගන්න ඕ. හරිද? ඔබ සුදු කරලා තියෙන ළමයි बार में किस रुकर को हम हैं नुदान माय चुट की है ना वाई की तरह है हाय दशम हाथराय अट बैडी की रे म हाय दशम हाथराय अटाय वाई तुम्हें बाले अकेला ही ने वाइबल आगे होया गया ना वाइबल आगे दानों ना पूरा होया गया ना एक्स वाला आगे वैपिंग हाँ ने फ्लोराइड आयन सांत होने हैं इधर फ्लोराइड आयन सांत होने हैं किरा क्या नमक आता एक देखा ही एक्स दाना देखा ही वाइबल आगे तो इतनी सांपुने होया गया ना देखा ही एक्स दाना देखा ही वाइबल आगे कुछ अरे द इन्हें मेरा मीना छोटा किया करने को इतनी भागन है और इधर लगे सहा एक्स लगे भागन है फ्लोराइड एंड सांप ने क्या किया देखा ही इस तरह देखा ही वाली वाला किया इन दो दें मेरे को लिया करने जले मादवाश्रय दिया बना जले मादवाश्रय दिया बना ए बी टू सॉलिड AB2 solid. Nam lavane samsukta dravanaya. AB2 solid nam lavane samsukta dravanaya. Jale gandesimita ekak tula. Jale gandesimita ekak tula. AB2 වැඩිපුර දිය කිරීමෙන් සාදා ගන්නා ලදී. AB2 වැඩිපුර දිය කිරීමෙන් සාදා ගන්නා ලදී.
මෙම සංතෘප්ත ද්‍රාවණය තුල ඇති මෙම සංතෘප්ත ද්‍රාවණය තුල ඇති ए धन देख एक आयन प्रमाण देख वेडी की दहायन तुनाई देख वेडी की दहायन तुनाई माउल प्रिय माउल प्रिय පළවෙනි එක පළවෙනි ප්‍රශ්නය ගන්න. ඉහත පද්ධතියේ AB2 ද්‍රාව්‍යතාව AB2 හි ද්‍රාව්‍යතාව සම්බන්ධ දෙවෙනි එක ඉහත ලියන ලද සමතුලිතයේ ඉහත ලියන ලද සමතුලිතයේ සමතුලිතතා නියතය සඳහා සමතුලිතතා නියතය සඳහා ප්‍රකාශනය ලියන්න තුන්වෙනි කොටස ඉහත සමතුලිතතා නියතයේ අගය සොයන්න හතරවෙනි එක හතරවෙනි කොටස AB2 හි වෙනත් සංතෘප්ත ද්‍රාවණයක් AB2 හි වෙනත් සංතෘප්ත ද්‍රාවණයක් සෙල්සියස් 25 දී සෙල්සියස් 25 දී साधन लगे मेम समतुलता नियत आगया මෙම සමතුලිතතා නියතයේ අගය හේතු දක්වමින් පුරෝකථනය කරන්න හේතු දක්වමින් පුරෝකථනය කරන්න පස්වෙනි එක
संतृप्त द्रावण NaB solid प्रबल विद्युत विच्छेद लगे NaB नाम प्रबल विद्युत विच्छेद लगे
संतृप्त द्रावण संतृप्त द्रावण प्रमाण प्रमाण संभागन वैडिक प्रमाण संतृप्त द्रावण आय संप्रदी आय प्रमाण जले मदवशिंद्राव्योग जले मदवशेन्द्रा මවුල ඝන ඩෙසිමීටරයට මේක වර්ග හරිද ඉතින් මෙන්න මෙතනදී ඔයගොල්ලෝ හොයාගෙන තියෙන d ධන දෙක ඉතින් හොයලා තියනවා නම් මෙතෙන් ලකුණු පහක් වෙනම දෙන්නකෝ බලන්න මේක එක්ක තියෙනවා නම් හරි සමීකරණය නම් ජනක හතර ධන එක විතර ඊපස්සේ आदेश मम्मी आदेश आदेश समीकरण
ඔබල වෙනම කතාවක් ලියලා නැත්තම් මෙන්න මේ සම්පූර්ණ ප්‍රකාශනයේ හරියට ඒකම සමග ලියලා දෙනවා නම් ඔයාලට ලකුණු 15ක් ඉබේම ලකුණු දෙනවා හරිද ලකුණු 15ක් දෙන දැන් අපි අගේ හොයමු 4 4 16යි 16 වරක් දෙක 32යි 32 වැඩි කිරීම 10 වෙන 9ක් එහෙම නැත්තම් 3.2 වැඩි කිරීම 10 වෙන 8ක් කියලා තියෙනවා නම් නැවත මෙතෙන්ද ලකුණු 5ක් දෙ जलेगा අපේ ගහන්නේ KSP වලගේ මොකද වෙන්නේ KSP වලගේ වෙනස් වෙන්නේ නැහැ 3.2 වැඩි කිදීම 10 වෙන 8යි උත්තර ඔක දෙන ලකුණු 5ක් දෙන්න අපේ ගහනවා සමතුලිතයේ යගේ හීතු දක්වමින් පුරවකතනය කරන්න කියලා සංසුප්ත ද්‍රාවණයක KSP හදා පවතින මොනවාද උෂ්ණත්වය මත විතරයි පරිමාණ මත රඳා නොපවති KSP වලගේ නැවත එන ලකුණු 5යි හේතුව KSP රඳා පවතින උෂ්ණත්වය මත විතරයි පරිමාව මත නොවේ කියන ලකුණු 5ක් ලකුණු 10ක් කියනවා හරි KSP රඳා පවතින උෂ්ණත්වය මත පමණ උෂ්ණත්වය නියත සහ පරිමාව මත රඳා නොපවතී කියන ලකුණු 5යි කියන ලකුණු 10යි අනේ මම ඒකයි කියන්නේ අපි දන්නේ නැහැ හිත මාකින් ස්කීම් එක හදන්නේ කරාගි ඒක නිසා ෂෝට් ඇන්ඩ් ස්විච් ඔක්කොම ලියන්න. ඒක තමයි ලකුණු ටික ඔක්කොම හම්බෙන්නේ. හරිද? ඊට පස්සේ අහනවා AB2 හි සංතෘප්ත ද්‍රාවණයකට NaB නැමැති ප්‍රබල විදුලිය ප්‍රතිචාරය දාන්න. NaB සොලිඩ් එකක් දාන්න. දානකොට A දාන දෙක අයන සම්ප්‍රණය වැඩි වේද අඩු වේද හේතු දක්වමින් පුරවකතනය කරන්න. මොකද වෙන්නේ දැන්? එතන ඒගොල්ලෝ ඉන්නව කවුරු විදිහටද? A දාන දෙක සහ b minus කියලා ඉන්නවා උඩින් දානවා b minus ප්‍රබලයිනේ එයා ප්‍රබල නිසා සම්පූර්ණයෙන්ම අයනවාට පත් වෙනවා එතකොට b minus දාන්න මොකද වෙන්නේ දැන් මෙයා කැමති නැහැ නේද අයන ප්‍රමාණය සම්පූර්ණව තියාගන්නම් බලන්න ඉතින් a ධන දෙකයි b minus ඒව දෙකුව එකතු වෙලා අවක්ෂේප වෙනවා මෙන්න අවක්ෂේප වෙනවා අවක්ෂේප වෙන්න වෙන්න දැන් පිටින් a ධන දෙක එකතු කරන්නේ නැහැනේ ඒ නිසා මොකද වෙන්නේ a ධන දෙක සයින් සම්පූර්ණේ අඩුවේ सह එකතු වෙලා අවක්ෂේප වෙනවා. B නියතව තබා ගැනීමට එකතු වෙලා AB2 ලෙස අවක්ෂේප වෙනවා. නැත්නම් පසු ප්‍රතික්‍රියාව හරියට තියෙනවා බලන්න ලකුණු 60යි 60න් කීයක් තියෙනවද කියලා. ඕක ගිය සැරේ 2020 ව්‍යුහගත රචනාවල ප්‍රශ්නය. කැල්ලයි මම කිව්වා. හරිද? ඒතර හිතන්න අපේ පේපර් සමනේ ලක්කට එන්න හේතු මොකද කියලා දන්නේ නැහැ. තර ඔයක මුලින්දලා හරියට කරලා තිබ්බනම් මම දන්නේ නැහැ ඔන්ලයින් කේස් එක කොහොමද සාර්ථකද නැද්ද කියන එක. දැන් පොඩ්ඩක් ලකුණු පොඩ්ඩක් දාගන්න කොහොමද ඉන්නේ කියන එක. එකලා බලා ගන්න මොනවා වෙලාද කියන එක. හරි නේද? පුළුවන් නම් මට ලකුණු ටිකට මැසේජ් එකක් දාන්න මට මෙච්චරයි තිබ්බේ කියලා. මම හැම වෙලේම දන්නේ නැහැ මාකින් ස්කීම් එක හදන එක කියන එක. ඒක නේ ලියන්න හැලි ලියන්න යන්න. රචනා නේද? හරි එතකොට ඉතින් අපි බලමු අදින් අතර KSP ඉවර කරනවා. මම ලබන සතිය ඔයගොල්ලන්ට පටන් ගන්නවා ඉලෙක්ට්‍රෝඩ සමතුලිතතා. හරි නේද? ඒත් ඒ විදිහට යන මේ මොනවා හරි ගැටලුවක් දැනලා ළමයි මැසේජ් එකක් දාන්න. මේක තේරුන්නේ නැහැ, මේක තේරුන්නේ නැහැ කියලා ඉතින් අපි කියවපො පොඩක් පොඩක් කරලා බලමු. හරි නේද? අද නතර කරනවා. පාස් වේව සිතුරු ප්‍රශ්න ටික ඔයගොල්ලෝ කරලා බලන්න පුතෙන් පෙන්වල හොයාගන්න. හොයාගෙන කරන ගමන් ලකුණු පුළුවන් නම් ලකුණු තියෙන මාක ස්කීමක් මරගෙන ලකුණු ටික දාන්න ඒක අඩුපාඩු ටික හදාගන්න මං කිව්වේ මෙතන ලකුණු ප්‍රමාණයක් තියෙනවා ඔයගොල්ලෝ ගැටලු ටිකක් තියෙනවා
අපිට ළඟට ඇවිල්ලා බලන්න දෙන්නේ නැහැ කුරුදු කරන්න කියලා අපි දන්නේ නැහැ. ඒතකොට ස්වයං අධ්‍යයනය ඒවල ළමින් හොඳටම ගැලපෙන ක්‍රමයක් ස්වයං අධ්‍යයනය යන්න වෙන්නේ. ඒතර ඒක ටිකක් ඔගොල්ලෝ වැඩිපුර කරා. වැඩිපුර කාලයක් ඉතුරු වෙලා තියෙනවා. මම ඒක නිසා ඒක තමන්ගේ දිනුවට දා ගන්න. නැහැ. අර අද ඉගෙන ගන්න කේස් පී ඉවර කරනවා. මොනවාරි ගැටලුවක් තියෙනවා ළමයි ප්‍රශ්නේ මේ මැසේජ් එකෙන් දැම්ලා කියන්න. නැහැ. නැදි නැත කියනවා.